ඔබ වෙනුවෙන් ගීගැයුවා. ප්‍රබල ගායන පරපුරක තවත්තෙක් පුරුකක්වුවත් ඇය ගායනය එඳුනේ ඉඳහිට. ගැයූ සංඛ්‍යාවද ඇඟිලි ගැන කිව හැකි. ඒවා සියල්ල එකිනෙක පරයමින් ජනප්‍රිය වුණේ ඇයගේ හඬෙහි ඇති ලේංගතුකම නිසාමයි. ඇය නමින් අනුරාධා පෙරේරා මේ ඇයගෙනයි. අනුරාධා වහන් වෙලා හිටියට ඔබේ හඬනම් නිතර දෙවේලේ ගුවන් විදුලියේ ඔස්සේ ඇහෙනවා. ඇත්ත මං ගොඩක්ම කලෙලියට ආව ගායිකාවක් නෙවෙයිනේ. මට නුඹ හිමි නැති කණාමැදිරියලි වගේ ගීත දැන් උනත් ප්ලේ වෙනවනේ. ඔය සින්දු වලට අමතරව සැරින් සැරේ ලංකාවට ආව වෙලාවකදී සින්දුවක් දෙකක් කරනවා. වැස්සේ වෙලා සැනසුණක් නම් වැනි ගීත අවුට් කළේ එහෙම ආව ගිය වෙලාවක. මේ සැරේ ඇවිත් කරපු සින්දුව විශේෂයි. දීපිකාගේ හස්බන්ඩ් චාමික කුමාර තමයි මගේ අලුත්ම සින්දුව ලිව්වේ. අමාවක සඳ කියලා තමයි සින්දුව තීම් කළේ. ඒකත් ලස්සන සින්දුවක් වේවි. ඒවා නෙවෙයි පරණ සින්දුනි ඉල්ලන්නේ. ඇයි ඔබ විදෙස් ගත වුණේ? ඔබේ අක්මුල් තියන්නේ මෙහේ. අනික පියා සුප්‍රසිද්ධ ගායකයෙකු වෙලාත්. කාරණා කිහිපයක් තියෙනවා. එකක් මං සංචාරයට හරි ප්‍රියයි. ලෝකේ රටවල ඇවිද්දා. බොරු සෝබනේට නෙවෙයි එහෙම කරන්නේ. ඇත්තටම සංචාරය මගේ විනෝදාංශයක්. ඒකත් එක හේතුවක් වෙන්නේ නැති කැනඩා වගේ රටක මං නවතින්න. පුතාගේ අධ්‍යාපන කටයුතු වලටත් මුල් තැන දෙන්න වුණා. පුතාට දැන් 17ක්. එයාගේ ඉගෙනුම් ඔක්කොම වෙන්නේ එහේ. තාත්තාගේ ගීත ඔබේ හනින් නහන රසික රසිකාවියෝ කැමති ඇති. ඔව් එහෙම ඉල්ලනවා. මිහිරේදි වසන්ත කාලයේ සින්දුව අපි මචං එක කිව්වෙත් ඒකයි. තාත්තාගේ සින්දු වෙනාය කියනවා නම් අනන්තවත් ඇහිලා තියෙනවා. අම්මෝ ගොඩක් අය කියනවා අපි තාත්තලා ඔය සින්දු කිව්වේ සින්දු හැදුවේ බොහොම මහන්සි වෙලා. කට්ටියක් එකතු වෙලා සාකච්ඡා කරනවා. සින්දු ලියන කෙනා හද හදනවා. තාත්තා මියුසික් හදනවා. තාත්තගේ සින්දු ගොඩක්ම එයාමනේ මියුසික් හදාගත්තේ. හරිම පරිස්සමෙන් බොහොම ආදරෙන් හදපු සින්දු ඕවා. ඒවා එයාලා සල්ලි හොයන හදපුව නෙවෙයි. මිහිරි සින්දුවක් ගැයුවම ඒක අහලා දහස් ගණනකගේ හිත සැනසෙනවා කියලා වුන් දැනගෙන හිටියා. එහෙම නිර්මාණය පසුව කවුරු කිව්වත් අපි විරුද්ධ නොවුනේ ඒකයි. ඕන කෙනෙක් තාත්තගේ සින්දු කියන්න කමක් නැහැ. හැබැයි විකෘති කරන්න එපා. ෂෙල්ටන්ගේ හොඳම යාළුවා මිල්ටන් එහෙම කියලා පැරණු කියනවා නේද? තාත්තගේ පනසරි මිත්‍රයා තමයි මිල්ටන් අංකල්. අපේ ගෙදර නිතරම එනවා. ඇවිත් ෂෙලා කියලා තමයි තාත්තට කතා කරන්නේ. තාත්තා මිලා කියලා කියන්නේ ඔහුට. ෂෙලයි මිලයි කතා කරන දේවල් හරිම සුන්දරයි. ඉතින් ඒ වගේ කාලයක් ඒ වගේ මිනිස්සු ආයෙ උපදින එකක් නැහැ. තාත්තගේ සින්දු අතරින් ඔබ වඩාත්ම ප්‍රිය? බුදුනේ මිහිරැති වසන්ත කාලයේ වගේ සින්දු වලට හරි මාසයි. නිතර ඇහෙනවා. කියාගන්න බැරි මොකද්දෝ දුකක් දැනෙනවා ඒවා හද්දී. ඔබේ අයියා සතීෂ මේ මොහොතේ මතක් නොකළොත් අඩුවක් වේවි. අයියා නැති වෙලා අවුරුදු 7ක්. පොඩි කාලේ ඉඳලා අපි දෙන්නා යහළුවෝ වගේ හිටියේ. මගේ හස්බන්ඩ් ඇමිල් කෙනෙක්. අපි දෙන්නා බඳින්නේ යද්දී ආව ප්‍රශ්න වලට සතීෂ අයියා තමයි ගොඩාක් කතා කළේ. අදටත් හිතාගන්න බෑ අයියා නෑ කියලා. එච්චරටම හොඳ කෙනෙක් කියා. වසරක් පාසාහු මතක් කරමින් පින් පැමිණවීම් කරනවා. අපිට අයියා වෙනුවෙන් කරන්න පුළුවන් එච්චරයිනේ. අනුරාධ මොනවද කියන්න තියෙන්නේ නව පරපුරේ ගායක ගායිකාවන් ගැන? ඉතා හොඳ දක්ෂයෝ ඉන්නවා. හොඟක් හොඳ අය. නමුත් ඔවුන් ගායන බොහෝ ගීතවල පදමාලාව තමයි ගැටලුව තියෙන්නේ. සින්දුවක් ගායන කලින් ඒකේ පදමාලාව ගැන මීට වඩා සැලකිලිමත් වුණොත් වඩා හොඳ නිර්මාණයක් බිහි වේවි. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතුම් video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.